हरिया भाई आई वन हाँ अरे इतना वाट करे दा में दाई स्ट्रीम ये पालवेनी पहाड़ में ला भाई अरे दाई स्ट्रीम पालवेनी पहाड़ में दा वाट करा तब एक का गाना ही तीन ने अन्य अंतिम गान बलम दहाय श्रेणी पलवनी पाठ परिमितीय ये परिमितीय पाठ में लगाए अंतिम गान है पिटू अंक दहाय पिल्लन पिटू अंक दहाय पिल्लन अरे पिटू आगे दहाई ग्राम आये मिलने में आगे रूपे आती है मेधुरा तुम्हें किसम पहाई सी है लेकिन तुम्हें किसम पहाई अरे चुड़ैल लगाये तुम्हें निकाले मिलने में आगे रूपे आती है ना अरे तो मित्र केंद्र कोण है हमें हमसे कहा था इस पहाई ये कोण है हमसे कहा था इस पहाई अरे इतने बड़े वाले पेन मतलब हमें मित्र तीनों चापों का देगा मैंने मित्र तीनों में मेरे था मैं कुड़ा चापे मैंने कुड़ा चापे है जैसे मेघलम है विशाल चापे और चाप देखा तीनों बालन मेघलम है कुड़ा चापे है जैसे मेघ विशाल चापे है कुड़ा चापे सब विशाल चापे अरे बाबा इससे लम्हे मट्ट में कुड़ा चापे मिन्न में दिखा हुआ अन्न होना है कुड़ा चाप दिखे मिन्न में कुड़ा चापे दिखा हुआ अन्न होना है बालों उड़ा चाप दिखे मिन्न में उड़ा चाप दिखे बयान बोल रहे और मत कहना है चाप दिखे बयान दी अरे चाप दिखे बयान दी लमाई सूत्र कौन मने मैं चाप दिखे बयान अनिवार्य सूत्र कौन माई अरे इतने कोण मेरे करने का सूत्र है लमाई इससे लोग आ गया है टू फाइव सूत्रे लियो लमाई टू फाइव या अरे और मेरे चाप दिखा हुआ है ना इससे ले टू फाइव यार सूत्रे लियो आ लियो लीड बस लमाई में तेरा केंद्र कौन है हाथ लिस पाई नहीं है ना टू फाइव यार वैली करना हाथ लिस पाई लीड बस तुमसे हटे मेरे මෙන්න මේ සූත්‍රය භාවිත කරලා අපිට පුළුවන් ළමයි මෙන්න මේ චාප දිග හොයන්න කුඩා චාප දිග හරි මම දැන් මම මේකට අගයන් ගන්න හැටි දෙකට ගන්න දෙකමනි දෙකට දෙක 5 වෙනුවට ගන්න ළමයි 22 බෙදීම 4 ඊට පස්සේ මේ r කියන ළමයි අරය මේ කුඩා කේන්ද්‍රික කන්නේ මෙන්න මේ කේන්ද්‍රික කන්නේ මේ පොඩි එකේ මේ කුඩා කේන්ද්‍රික කන්නේ ආරේ ළමයි මේ තියෙන 305යි නේද මේ කුඩා එකේ ආරේ ළමයි 305යි කොරන්න මේක සම්පූර්ණ කරන්න පුළුවන් උත්තරේ මෙහෙම අන්න තේරෙනවා ඒක උත්තරේ සම්පූර්ණ කරාම තේරෙයි ළමයි මේ කුඩා කේන්ද්‍රික කන්නේ මෙන්න මේකේ මේක ආරේ ළමයි 305යි එනම් මේ r වෙනුවට දාන්නේ 305. මොන r වෙනුවට ආදේශ කරා 305. එතකොට මෙතන අන්තිමට තියෙනවා 45.
යෙදීම 360 අන්න හරි දැන් ඊට පස්සේ ළමයි මේක සුළු කරන්න ඕන හරි මේ කරන්නේ 10 ශ්‍රේණියේ පළවෙනි පාඩම පරිමිති කියලා පාඩම හරි මේ බලන්න කවුරුත් දැන් මේක සුළු කරමු ළමයි මෙන්න මේ දෙකම ළමයි බෙදෙනවා 45 මේ දෙකම බෙදෙනවා 45 45 तुम्हें ऐसा संभार तुम्हें ऐसा संभार ही वही कहीं नहीं तुम्हें ऐसा संभार तुम्हें ऐसा संभार ही बिल्कुल नमूद हाथर में तुम्हें ऐसा संभार ही वही तीनों देखा हाथर में तीनों तुम्हें ऐसा संभार ही वही देखा अरे नहीं इधर बस वार्ड होना मिलने में उगती है मेह देखा था मिलने मेह देखा कपाल ना बुलवा अपन लगाऊं ඊට පස්සේ ළමයි මේ උඩ තියෙනවනේ 22 යට තියෙනවනේ මෙතන 8 මේකයි මේකයි දෙකෙන් බෙදලා කපලා දාන්න පුළුවන් දෙකෙන් බෙදලා දාමු 22 දෙකෙන් බෙදුවම 11යි 22 දෙකෙන් බෙදුවම 11යි 8 දෙකෙන් බෙදුවම 4යි දැන් අන්තිමට ළමයි ඉතිරි වෙන්නේ උඩින් 11යි යටින් 4යි ඒ කියන්නේ මේ උඩ තියෙන මේ 11 මෙන්න මේ 4ෙන් බෙදුවා නම් හරියි මේ 11 බෙදන්නව 4ෙන් බලන්න මේක බෙදලා විදිය 11 බෙදුනොත් ළමයි 4ෙන් බලන්න එකට 4ේම නැහැ ඉතින් 11 හර බලන්න 11ට 4ේම 2යි ඉතින් 4ේම 2ක් වැඩි කරාම ළමයි 4ේම 2ක් වැඩි කරාම 8යි 4ේම 2ක් 8යි දැන් අඩු කරන්න 11ෙන් 8ක් අඩු කරාම 3ක් විතරයි එළමයි තව ගන්නේව නැහැ නේ මෙතන. තව ගන්නේව නැහැ. එහෙනම් දසම දිහා තියලා බිංදු ගන්න පුළුවන්. බිංදුවක් ගන්න. බිංදුවක් ගත්තම ළමයි මෙන්න 30 වුණා. දැන් 30ට බලන්න 4 ඒවා. ඒ 30ට 4 ඒවා. 30ට 4 ඒවා ළමයි 7යි. ඊපස්සේ 4 ඒවා 7ක් වැඩි කළොත් 4 ඒවා 7ක් 28යි. දැන් 30 28 අඩු කරොත් ළමයි 2ක් ඉතිරි වෙනවා. දැන් තව බිඳුවක් ගන්න. ඊපාර 20යි. 20ට 4 ඒවා. හරියට 5යි. මෙන්න උත්තරය ආව ළමයි 2.75යි 5යි. අන්න උත්තර 2.75යි 5යි cm. පොඩ කුඩා ජාව දිග ළමයි 2.75යි 5යි. ඒක ලියාගන්න කවුරුත්. කුඩා ජාව දිග හොයන්න එක ලියාගන්න කවුරුත්. और कुड़ा चाप दिखे ना लगाई देखा है जिसमें हाथ आए पहाड़
मेडिक मगनो अरे मेवल उतने संपूर्ण करो अरे तेरे एक इतना हमारे केंद्र है नितने मैं विशाल के केंद्र को ने हाथ लिस पाई नहीं मैं विशाल जहाँ पे एक इनके केंद्र को ने हाथ लिस पाई यही ना हमारे ने 2πr वैटिकल में हाथ लिस पाई वैटिकल तुमसी हैटिंग में देनो उन्हें මේ සූත්‍රයමයි ගන්න මේ විශාල ජාතික වන්න මේක ගන්න සූත්‍රය. දැන් අවියන් ආදේශ කරමු. දෙකට දාන්න දෙක. 5 වෙනකොට දාන්න 22 බෙදීම 7. R කියලා ළමයි අරය. මේ බලන්න මේ විශාල ජාතික අරය ළමයි. මේ කේන්ද්‍රය ඉඳලා මෙතෙන්ටම තියෙන ඕනේ. මේ විශාල ජාපේ මෙන්න මේ විශාල කේන්ද්‍රිකන්නේ මේක. එතකොට ඒකේ අරය බැලුවොත් ළමයි මෙතනදල මෙතන මේ කේන්ද්‍රය ගාව ඉඳලා මෙතෙන්ටම තියෙනවා. ඒ කියන්නේ මෙතන 3/5 මෙතන 3/5 දෙකම එකතු වෙන්නත් ඕන. මේ 3/5 මේ 3/5 එකතු වුණාම ළමයි 7යි. එහෙනම් මේ විශාලකේ අරය 7යි නේද ළමයි? මේ විශාල ජාපේ ඒකේ අරය 7යි. එහෙනම් දැන් R වෙනුවට දාන්න ඕන 7. කෂ 45 බෙදීම 360. අපල දාමු මේ 7ට මේ 7 කැපෙනවා. එච්ච මේකයි මේකයි ළමයි 45 බෙදන්න පුළුවන්. 45ට 45ව හරියට එකයි. 360ට 45ව තියෙන 8ක්. ඊළඟට දෙකයි 8යි කපන්න පුළුවන් දෙකෙන් බෙදලා. දෙකට දෙකේව 1යි නේ. 8ට දෙකේව 4යි නේ. අන්න. ඊට පස්සේ ළමයි 22 4ෙන් බෙදුවත් කමක් නැහැ. මේ උඩ තියෙන 22 4ෙන් බෙදන්න.
නැත්තම් දෙකෙන් කපලා දැම්මත් කමන්නේ නැහැ 22 හතරෙන් බෙදමුලාමයි එතකොට උත්තරේ නෝ 5.5 22 හතරෙන් බෙදලා බලන්න උත්තරේ නෝ 5.5 ඒ කියන්නේ මෙන්න මේ විශාල ඡාප ඉදි කළාමයි 5.5 100 අන්න ඒක ලියාගෙන ළමයි ඒක ලියාගෙන කවුරුත් හරි
හරි එහෙනම් ළමයි මේ ටික මකනවා හරි මේවයි බලන්න දැන් මම නම් තමයි ගාන කියුවා ඔල කවුටින් කියවමු ටුටෙන් ඔල චාවදික වල අපි හොයාගත්තනේ හරි දෙවෙනි පේලිය පොඩක් කියවලා බලමු ඡේදේ ඔය ඡේදේ දෙවෙනි පේලිය පොඩක් කියවන්න AP QR කේන්ද්‍රික ඛණ්ඩයේ පරිමිතිය හරි AP QR කේන්ද්‍රික ඛණ්ඩයේ පරිමිතිය අලමයි කියන පොත් නැතිලෝ අපොත් නැති නිසා තමයි ළමයි ඔයාලට ටිකට් එක ගිහුවේ ඒක ඔයාලා print කරගන්න ඕනේ දැන් කියවෙන දවසේ අද හරි බලන්න උතන දෙවෙනි පේලිය කියනවා ළමයි AP QR කේන්ද්‍රික ඛණ්ඩයේ පරිමිතිය චුටෙන් ඔන්න බලන්න A ඊට පස්සේ P වෙන Q R මෙන්න මේකේ පරිමිතිය අහනවා ළමයි මේ A P Q R මෙන්න මේකේ පරිමිතිය අහනවා මෙන්න මේකේ වටේ දිග අහන්නේ ළමයි බලන්න AP QR පරිමිතිය මෙන්න මේකේ AP QR මෙන්න මේකේ වටේ දිග අහනවා මෙන්න මේ එතකොට ඔයාලට තියෙන්නේ මේ දිගයි මෙන්න මේ දිගයි එකතු කරන්න මේ දිග ළමයි 3.5 3.5 7යි නේ මෙන්න මේ දිග 7යි මේ දිග ළමයි 7යි 3.5 වෙන දිග 7යි මේ දිග 7යි ඔන 7.0 කියලා ලියමු එතකොට මේ දිග 7යි එතකොට අනිවාර්යෙන් මේ අරයත් 7යි මේකත් 7යි නේ ළමයි මේක 7 නිසා මේකත් 7යි ඔන්න මේක 7යි මේක 7යි ඊට පස්සේ මේක ගමු ළමයි මෙන්න 5.5යි හරි දැන් මේ තුන එකතු කරා නම් ළමයි AP QR පරිමිතිය එනවා බලන්න මෙතන 5යි මෙතන 7යි 7යි 14යි 14යි 5යි 19යි අන්න උත්තරය ආවම මේක ලියා ගන්න පුතා AP QR පරිමිතිය ආව ලියා ගන්න එක दहाय श्रेणी पारमिति के पाठ में अंतिम गाना हजन अरे දෙවෙනි පේජේ යන නැවත පොඩක් කියවන්න බලන්නකො AP QR කේන්ද්‍රික ඛණ්ඩයේ පරිමිතිය හරි ඒක හෙවුවනේ ඊට පස්සේ බලන්න ළමයි අඳුරු කරන ලද කොටසේ පරිමිතිය ට වඩා අඳුරු කරලා තියෙන ළමයි මෙන්න මේ ටික අඳුරු කරලා තියෙනවා වඩා අඳුරු කළ කොටසේ පරිමිතියක් කොයි මුලමයි? ඒතර වැඩේ ලේසියිනේ මේ බලන්න.
இத்தாலியானம் அந்துரு கலன் பொட்டசே பரிமித்திய මේ වගේ මෙන්න මේ පාඩකල කොටස පරිමිතිය වහන්න හදන්නේ. ඔන්න තියෙන දිග වල බලා ගන්න. මේ දිගයි මේ දිගයි මේ දිගයි මේ දිගයි. අන්න පාඩ කරපේක වටේ ගියාන යනවායි. බලමු. ඒ බලන්න. මෙන්න 3.5යි. මේක 2.75යි. ඒතර මේක ළමයි 3.5ම තමයි. මේ දිගට මේ දිග සමානයි නේ මේක 3.5 නිසා. ඒතර 3.5යි. दशमी අතයි 5යි 3.5යි 2.75යි 5යි මේකත් ළමයි 3.5යි ඊවස් මේක ගන්න 5.5 ඔය ටික එකතු කරා නම් හරි ළමයි මේ දශම එකතු කරද්දී ඔයාලා දන්න ඕනේ තිත හරි කෙලින් ලියන්න ඕන ඉලක්කම් වාහේ මෙහෙම වඩ කරන්නේ තිත තමයි කෙලින් ඉන්න ඕන දසම සංඛ්‍යාවල අඳුන එකතු කළා මෙතන 5යි හරි එතකොට මෙතන ළමයි 5යි 7යි 12යි 12යි 5යි 17යි 17යි 5යි 22යි විස්දෙකින් දෙක දෙකක් ඉදෙයි. එතකොට මෙතන 3යි 2යි 5යි. 5යි මේ 3යි 8යි. 8යි 5යි 13යි. අර ඉතිරි දෙකත් එක්ක 15යි. ඔන්න අඳුරු කළ කොටසේ පරිමිතිය ළමයි 15.25යි 5යි. මේ දෙකම ලියා ගන්න බලන්න. ඊතර පොඩ්ඩක් ළමයි ඉඩ තියලා තියෙනවා මදි. කවන්නෑ. දැනටම ලියා ගන්න. පොඩියර ලියා ගන්න. අව පොඩි වෙලාවකින් ළමයි වර්ගමූලයේ පාඩම පටන් හරි දැන් අහන ප්‍රශ්නේ පොඩ්ඩක් ළමයි දෙවෙනි පෙළේ පොඩ්ඩක් කියවන්න මේ අනිත් එක මෙයා අහන පොඩ්ඩක් ළමයි ඕවට ළමයි මම කලින් කියලා දීලා තියෙනවා මොනවා හරි දෙයක් ළමයි අනිත් එකට වඩා කොපමණ වැඩිද කියලා අහුවොත් මොනවා හරි දෙයක් ළමයි අනිත් එකට වඩා කොපමණ ප්‍රමාණයකින් වැඩිද අහුවොත් ඔය ලොකු එකෙන් පොඩි එක අඩු කරන්න උදාහරණයක් කියලා දෙන්නම් බලා ගන්න හරි අම්මගේ වයස අවුරුදු 45යි තාත්තගේ වයස අවුරුදු 50යි. ඔයාලගෙන් අහුවොත් මෙහෙම තාත්තගේ වයස අම්මගේ වයසට වඩා
කොපමණ වැඩිද කියලා ඇහුවොත් අර 50න් 45 අඩු කරන්න. අහයි නේද ළමයි? අන්න. එහෙම තමයි ළමයි එකක් අනිත් එකට වඩා කොපමණ වැඩිද කියලා ඇහුවොත් ලොකු එකෙන් පොඩි එක අඩු කරන්න. දැන් තේරුණා නේ? අම්මට 45 කියලා තාත්තට 50 කිව්වොත් ඊට පස්සේ ඇහුවොත් ඔයාලගේ තාත්තගේ වයස අම්මගේ වයසට වඩා කොපමණ ප්‍රමාණයකින් වැඩිද ඇහුවොත් 50න් 45 අඩු කරන්න උත්තරේ 5යි. අවුරුදු 5කින් තමයි වැඩි. හරි. ඔතන දෙවෙනි පේරි ළමයි ඒ වගේ ප්‍රශ්නයක් අහනකොට බලන්න. ওই ගාන ළමයි දෙවෙනි පේරි පොඩක් කියවන්නේ. AP QR කේන්ද්‍රිකණ්ඩේ පරිමිතිය අඳුරු කරන ලද කොටසේ පරිමිතියට වඩා කොපමණ වැඩිද? ඒ ගැන මෙතනේ AP QR කේන්ද්‍රිකණ්ඩේ පරිමිතිය මේකනේ ආවේ. අඳුරු කළ කොටසේ පරිමිතිය මේක ආවනේ. අපෙන් අහන මෙන්න මේක. මේකට වඩා කොපමණ වැඩිද කියලා අහනවා. එහෙම ළමයි වැඩි කොපමණ වැඩිද කියලා බලන්න නම් හැමතිස්සෙම මෙන්න මේ ලොකු එකෙන් මෙන්න මේ පොඩි එක අඩු කරන්න. දැන් අහන්න මේ. මේ AP QR පරිමිතිය මෙන්න මේක. මේ අඳුරු කළ කොටසේ පරිමිතිය මෙන්න මේකට වඩා කොපමණ වැඩිද අහනවා. ඉතින් මේකෙන් මේක අඩු කරන්න. මේකෙන් 19.5 19.5 අඩු කරන්න ඕන 15.25. හරි. මේ මෙතන මොකුත් නැහැ නේ ළමයි. දශම සංඛ්‍යාවල අගට බිඳ දැම්මම වැරද්දක් නැහැ. මොන බිඳුවක් දාගන්න මොකුත් නැත ඒ කියන්නේ බිඳුවයි. දැන් අඩු කරලා බලමු. බිඳුවෙන් 5ක් බෑ මෙහෙන් ආව 10යි. මෙහෙන් ගෙනාව මෙතන 10යි. 10ෙන් 5 5යි. දැන් මෙතන 4යි නේ තියෙන්නේ. 4ෙන් 2ක් 1යි. මෙතන 9ෙන් 5ක් ළමයි 4යි. එකෙන් එකක් බිඳුවයි. අන්න 4.25කින් නේද ළමයි වැඩි. 4.25ක් වැඩි. මෙතන මේක අඩු කරලා ළමයි ඊට පස්සේ අටින් ලියන්න. 4.25කින් වැඩි කියලා ලියන්න. වචනෙන් ලියන්න. එම නිසා 4.25කින් වැඩි කියලා වචනෙන් ලියාගන්න. එක ලියා ගන්න. අනේ එළම උන්න පරිණිති වාරම අපි ලස්සනට තේරෙන්න කියලා දීලා පාඩම ඉවර කරා. බලන්න මේකේ පහින් දෙකක් අඩු කරාම තුනලු. අචුට බලන්න ඉන්නේ ළමයා. මේ බලන්න. මෙතන බිඳුවෙන් පහක් බෑනේ. බිඳුවේ අඩු කරන්න බෑනේ. එතකොට මෙතන එකක් මෙහාට ගිනියනවා. එහෙම ගිනිච්ච මෙතන 10යි. 10ෙන් 5ක් 5යි. එතන මෙතන ඉතිරි වෙන්නේ 4යි එකක් ගිනිච්ච නිසා. 4ෙන් 2ක් අඩු කරාම 2යි. හරි. එහෙන පොඩි දාන්න දැන්. දැන් ඊළඟ එක දාන්න ඕන. දාන්න තැන තේරෙන නොතේරෙන අවස්ථා තියෙන පුළුවා. එහෙම ඕන එකක් අහන්න.
ළමයි ප්‍රශ්නයක් අහනවා අද ක්ලාස් එක පැයයිද කියලා. ක්ලාස් එක ළමයි 7:30 ඉඳලා 9 වෙනකම් පැයකමාරයි. ඔබට සතියේ දවස් දෙකක් තියෙනවනේ. හෙටත් ක්ලාස් එක තියෙනවා හෙට හන්දෑවේ 6 ඉඳලා 7:30 වෙනකම්. දවස් දෙකටම ඉන්න ඕන. 10 ශ්‍රේණි ලොකු පාඩම් ටිකක් තියෙන්නේ ඒක නිසා දවස් දෙකක් දාලා තියෙන්නේ. සෙනසුරාදා ඉඳලා දෙකම. ඔල හෙට සම්බන්ධ වෙන්නත් ඕන. ඊට පස්සේ ළමයි මේ ඔයාලා මේ සැරේ අපි කෙලිම ළමයි ටියුට් එක ඔයාලා ගෙදරට ඇපල් ගන්නවා. ලස්සන ටියුට් තියෙන්නේ. ටියුට් ඊට පස්සේ පේපර්ස් ඒ ඔක්කොම ඔයාලා ගෙදරට ඇපල් ගන්නවා. ඒක නිසා තමයි ළමයි මේ පන්ති ගාස්තු පොඩ්ඩක් වැඩි කරන් උනා. ඒ කියන්නේ සාමාන්‍ය වෙන ක්ලාස් වල ඒක නම් අය කරනෝනේ. ඒ මට්ටමට අපිටත් යන්නුනේ මේ ටියුට් ඇපල් කරන්න බෑ නැත්තම් ටියුට් ගාස්තු ගොඩක් වැඩි මේ රුපියල් 35න් උද්දරේ ගහලා ඇපල් කරන්න බෑ මේ පාර්සල් විදිහට නෙවන්නේ. එතකොට ගාන වැඩි. ටියුට් ට්‍රේන් කරනවත් එක්ක මුදලක් ලොකු මුදලක් වැය වෙනවා. ඒක නිසා ළමයි ඔයාලට ටියුට් එක අනිවාර්යෙන් ගෙදරට මේ ලස්සන ගෙන්න ගන්න මේ මුදල් ගෙවන එක පරක් කරන්න එපා. එහෙනම් ටියුට් එක ඔය තැපැල් පරක් වුණොත් එහෙනම් එන්නේ නැහැනේ. එතකොට අපරාධයක්. හරි එයා ළමයි ඊළඟ පාඩම දෙවෙනි පාඩම පටන් ගමු 10 ශ්‍රේණි දෙවෙනි පාඩම ලියන මාතෘකාව ළමයි මේ වර්ගමූලය ලියන මාතෘකාව වර්ගමූලය හරි බලන්න ළමයි මෙහිමයි මේ අහගන්න බලන්න
හරි. පොඩ්ඩක් වර්ගමූලයේ කියන එක පොඩ්ඩක් කියලා දෙන්න මේ බලන්න. මේ මට කියන්න ළමයි මේ chat එකට දාන්න. මේ 25 වර්ගමූලයේ කීයද කියලා. 25 වර්ගමූලයේ කීයද කියලා chat එකට දාන්න. हाँ वेरी गुड अरे चैटिंग आई में चैटिंग आई में मैं बगल ना भाई विसिपाही वार्ग मूले पहाई नहीं थे विसिपाही वार्ग मूले हाँ भी लेटा हूँ पहाई ये तो वाला भाई पासवर्ड अब पहाड़ विसिपाही नहीं था पहाई अब पहाड़ विसिपाही नहीं पहाड़ पहाई गुना कर हम विसिपाही नहीं ना विसिपाही वार्ग मूले हो තල වර්ගමූලයේ හෙව්වට පස්සේ තමයි මේ වර්ගමූලයේ උත්තරේ මේ මේ සංඛ්‍යාවට වඩා වර්ගමූලයේ උත්තරේ අනිවාර්යෙන් කුඩා වෙන්න ඕනනේ. හරි. දැන් මේ බලන්න ආයේ. දැන් මට ඕන ළමයි 9 වර්ගමූලය. 9 හැදෙන්නේ ළමයි 3ව 3කින් නේ. 9 හැදෙන්නේ 3ව 3කින්. එහෙනම් 9 වර්ගමූලය 3යි. අන්න නමේ වර්ගමූලය ළමයි 3යි. ඒ 3ව 3ක් ගුණ 3 3ෙන් ගුණ කරාම 9 එන නිසා නමේ වර්ගමූලය 3යි. හරි. ඊට පස්සේ මම වලයි අහනු ආ චැට් එක දාන්න ඕනේ. මේ බලන්න. 4 වර්ගමූලය. 4 වර්ගමූලය වොත් කෙලින්ම කියන 4 වර්ගමූලය 2යි. ඒ දෙවරක් දෙක 4 නිසා දෙවරක් දෙක 4 නිසා ඔයගේ 4 වර්ගමූලය අරගොත් තමයි උත්තරේ 2යි. මේ බලන්න. 16 වර්ගමූලය. 16 වර්ගමූලය අරගොත් තමයි එළිම උත්තරේ 4යි. හේතුව 4වක් 4 16 නිසා. බලන්න. එතකොට 16 වර්ගමූලය අරගොත් ළමයි කෙලින්ම උත්තරේ 4යි. හරිනේ ඒක ලේසියනේ. හරි. දැන් මම අහනු 100 වර්ගමූලය. චැට් එකට දාන්න. 100 වර්ගමූලය. චැට් එකට දාන්න ළමයි 100 වර්ගමූලය. ආහරේ ඔව් වෙරි ගුඩ් වෙරි ගුඩ් වෙරි ගුඩ් චැට් එකේ අයිමෙන් 100 වර්ගමූලයේ ළමයි කෙලින්ම 10යි. ඇයි හේතුව 10ව 10ක් ගුණ කරාම ළමයි 100 හැදෙනවනේ. 10ව 10ක් ගුණ කරාම 100 එනවා. එහෙනම් 100 වර්ගමූලයේ ළමයි 10යි. අන්න 100 වර්ගමූලයේ ළමයි 10යි. කොළමයි මේ සතිය පොඩක් සිග්නල් ගැටලුවක් එන්න පුළුවන් මේ සතිය විතර. අපි ඊළඟ සතිය එනකොට ඒක හදලා දෙන්නම් මේ. අර මේ ප්‍රශ්නේ ඊයේ තමයි අපිට ආවේ. ඊයේ හෝ පෙරේද මට මතක නෑ. ඒක හදන්න පොඩි ටයිම් එකක් යනවා ඒක හදන්නුනේ නෑ. අද දවසට පොඩක් සිග්නල් නැත්නම් එච්චර ගණන් ගන්න එපා පොඩක් හොඳ වෙලාවක් පේනවනම් එච්චර හිතන්න එපා පොඩක් අහන්න. හරි. ඊළඟ දවසේදී අපි ඒක හදලා දෙන්නම්. හරි. එතකොටමයි මේ 100 වර්ගමූලයේ 10යි. හේතුව 10ව 10ක් 100යි නේද ළමයි? 10ව 10ක් 100යි. හරි. वर्गमूल्यूलिस
सीए वाला कोण आहे बोलला नाही 10 आहे ඒ 10 ය 10ක් 100යි නේ 10 ය 10ක් 100 නිසා 100 වර්ගමූලය ළමයි 10යි දැන් ඒක ඔයාලට තේරෙනවා ඔයාලගේ රූට් තමයි මෙන්න මෙහෙම 5 අහනෝ වර්ගමූලය ඔන්න දැන් 5 වර්ගමූලය අහනෝ අන්න ඒක උත්තරේ ළමයි කියන්න පුළුවන්ද अरे कोई कलम ये दम्मा दिखाई सम पाए ही ना भाई भाई ओ लम्हे देने कुत्तेरे दम्मे दिखाई सम पाए ही ना एक बार हमें चलाए दान लगा ना दान निपा आए तो बैठ दी ये वार्ग मुड़े हुए ना लम्हे देखना देखा लगेगी ऐने दिने क्या ना सी वार्ग मुड़े पाना हमें निपे बोले मारेंगे मंदरे දෙකෙන් බෙදලා හොයනවා නම් 100 වර්ගමූලයේ 50යි එහෙම දෙකෙන් බෙදලා නේ වර්ගමූලයේ හරි හරි පොඩ්ඩක් ඉන්නකෝ ටුටයින් ඒක වරද්දපු එකක් හොඳයි මම කියලා දෙන්නම් දැන් මම එයා ඔයාලගේ අහුවෙත් නෑ කමන්නෑ 5 වර්ගමූලයේ මම ලිව්වනේ 19 උත්තරේ නම් 2.5 ඔන්න පහේ වර්ගමූලයේ උත්තරය දැම්ම ළමයි 2.5 කියලා. එහෙනම් ඉතින් ළමයි අනිවාර්යෙන් වෙන්න ඕන දෙයක් මේක. සුට බලන්න මේක පොඩ අමාරුයි ඒකයි බලන්න. 25 වර්ගමූලයේ 5 කියලා ඔයාලා දන්නවනේ. එතකොට ඉතින් 5 5න් වැඩි කරාම 25 එන්නත් ඕන. 5 5න් වැඩි කරාම 25 එනවනේ. හරි. එතකොට ළමයි කීපදෙනෙක් කියපු විදියට 5 වර්ගමූලයේ 2.5 නම් 2.5 2.5න් වැඩි කරාම 5 ඉන්න ඕනේ මං කියන එක තේරුණායි 5 5න් වැඩි කරාම 25 ඉන්න ඕනේ 3 3 3 3 9 ඉන්න ඕනේ 2 2 2 4 ඉන්න ඕනේ 4 2 4 16 ඉන්න ඕනේ 10 2 10 100 ඉන්න ඕනේ ඒ වගේ දැන් මේක හරිනම් 2.5 2.5ක් වැඩි කරාම මෙන්න මේ 5 ඉන්න ඕන. අ බලමු පොඩ්ඩක් වැඩි කරලා. 2.5 වැඩි කරනවා 2.5. වැඩි කරලා ආවොත් හරිනම් යන. බලන්න. 5.5 25න් 5. 5.2 10යි 10යි 32යි 12යි. එම් දෙකෙන් වැඩි කරමු රෙලිය. දෙවරක් 5 10 න් බිඳුව. දෙවරක් 2 4යි. ඉතිරි එකයි 5යි. බලමු දැන් එකතු කරලා. 5යි. එතන 2යි. එතන 5 එකයි 6යි. ඉතින් මේ පැත්තේ කී ලක්කමයි මෙතනත් ඉතින් මේ පැත්තේ කී ලක්කමයි. එතන ඔක්කොම ඉතින් දකුණු පැත්තේ ලක්කම් දෙකක් තියෙනවනේ. එහෙනම් 10 වරක් 10 100 වෙන්නත් ඕන වෙනෝනේ එහෙම 10 වරක් 10 100 වෙන්න. හරි. දැන් ළමයි එක්කෝ 5 වර්ගමූලයේ 2.5 කියලා. දැන් මං කියනවා එහෙනම් 2.5 2.5න් වැඩි කළාම මේ වගේ වගේ 2.5 2.5න් වැඩි කරාම මේ 5 ඉන්න ඕන. මොන මං එහෙම කියලා වැඩි කළා බැලුවා. 5 ඉන්නේ නැහැ මෙන්න 6යි ගන්න කාවේ. එහෙනම් මේක නෙවෙයි ළමයි උත්තරේ.
පහේ වර්ගමූලයේ 2 ඇස පහ වෙන්න බෑ. මේ වැරදිලා හරි 2 ඇස පහ 2 ඇස පහෙන් මෙහෙම වැඩි කරද්දී මෙතන පහ ආවනම් එතකොට නම් උත්තරේ හරියන්නේ. එහෙම ආවනම් දැන් වැරදි කියලා තේරෙනවා. එහෙනම් පහේ වර්ගමූලයේ ළමයි 2 ඇස පහ නෙවෙයි. ඒක හොයන ක්‍රමය තමයි මම දැන් අද ඔයාලට කියලා දෙන්නේ. පොඩි බලන්න. ඔන්න. පහේ වර්ගමූලයේ කීයද කියලා හොයන්න කියලා දෙන්නම්. දැන් මේ පාඩම ළමයි මේ සාමාන්‍ය පෙළටත් ඔයාලට ඕන වෙනවා. 11 වසරේදී තෝරන වෙනවා. නමුත් 11 වසරේදී මේ පාඩම නැහැ. 10 ඉගෙන ගන්න වෙනවා සම්පූර්ණයෙන්ම. හරි. ඔයාලට උන් පහේ වර්ගමූලයනේ. මෙන්න බලන්න හොයන විදිය. හරි. ඔයාලට උන් පහේ වර්ගමූලයනේ. හරි. ළමයි මෙහෙමයි. ඒ පහේ වර්ගමූලය හරියටම හිතලා ගන්න නම් දැන් නමේ වර්ගමූලය අහුවොත් තමයි හිතල කියන්න පුළුවන්. නමේ වර්ගමූලය කෙලින්ම 3යි. ඒව හිතල කියන්න පුළුවන්. නමුත් පහේ වර්ගමූලය ළමයි හිතල කියන්න බෑ. ගණන් හදලා හදලා ගන්න වෙන්නේ. ඔන්න දැන් මේ හොඳ කොටසක් කරන්න බලා ගන්න. හරි. මෙහෙම ළමයි. පහේ වර්ගමූලය මම මේ හොයන්න හදන්නේ. ඔයාලා ඉදාගන්න ළමයි මීට අඩු එකක්. වර්ගමූලයේ දාන්න මීට අඩු පහට වඩා අඩු වර්ගමූලයේ දාන්න එක ළමයි හතරේ වර්ගමූලයේ නේද මේ පහට වඩා අඩු පැත්ත වර්ගමූලයේ දාන්න හතරේ වර්ගමූලයේ වල මීට අඩු අඩු පැත්ත වල පහට අඩු පැත්ත දාන්න කෙලිම හතරේ වර්ගමූලයේ දාන්න දෙකයි ඒක අඩු වේ වර්ග බලන්න හතරේ වර්ගමූලයේ දන්නවා ළමයි හතරේ වර්ගමූලයේ දෙකයි පහට අඩු පැත්තේ වර්ගමූලයේ දන්නේ හතරේනේ හතරේ වර්ගමූලයේ දෙකයි දැන් පහට වැඩි පැත්ත පොඩ්ඩක් බලන්න හයේ වර්ගමූලයේ දන්නේ නැහැ හතෙත් දන්නේ නැහැ අටෙත් නැහැ නවයේ වර්ගමූලයේ දන්න නවයේ වර්ගමූලයේ ළමයි හරියටම 3යි ඔන්න බලන්න වෙන දේ. ඔන්න. හරි. ළමයි මේ හොයන්න හදන්නේ පහේ වර්ගමූලයේ තමයි. පහට වැඩි ඒවයින් ළමයි 9 වර්ගමූලය අපි ගන්න 3 කියලා. පහට වැඩි පැත්තේ ගන්න 9 වර්ගමූලය 3යි. පහට අඩු පැත්තෙන් ගන්න 4 වර්ගමූලය 2යි. හරි. ඔයාලා දැන් හිතනවද ළමයි මෙහෙම මේ බලන්න. හතරේ වර්ගමූලය 2 නම් මේ හතරේ වර්ගමූලය හරියටම 2යි. මේක හිතලා ගන්න හොඳට හදේ. හතරේ වර්ගමූලයේ 2යි. එහෙනම් පහේ වර්ගමූලයේ ළමයි ඊට වඩා පොඩ්ඩක් වැඩි වෙන්න ඕන නේද? හතරේ වර්ගමූලයේ 2 නම් පහේ වර්ගමූලයේ අනිවාර්යෙන් 15 නිසා පහේ වර්ගමූලයේ මේ 2ට වඩා වැඩි වෙන්න ඕන උත්තරේ. ඒක තේරුම් ගන්න පුළුවන් නේ. හරි. ඔන්න මං කියපු පළවෙනි වාක්‍ය බලා ගන්න. හතරේ වර්ගමූලය ළමයි හතරේ වර්ගමූලය හරියටම 2 නම් පහේ වර්ගමූලය අනිවාර්යෙන් ඊට වඩා වැඩි වෙන්න ඕන. පහ ලොකු වෙන්නේ 4ට වඩා. එහෙනම් මේකේ මේ පහේ වර්ගමූලය මෙතන එන උත්තරේ ළමයි 2කට වැඩි උත්තරයක් එන්න ඕන. පහේ වර්ගමූලයේ උත්තරේ 2කට වැඩි වෙන්න ඕන. ඒක මතක තියාගන්න උත්තරේ 2කට වැඩි වෙන්න ඕන. ඊට පස්සේ මෙතන බලන්න. ළමයි 9 වර්ගමූලය අපි දන්නවා හරියටම 3යි. අන්න 9 වර්ගමූලය හරියටම 3යි නේද?
नमे वर्गमूल नम नमेट वा पह कुणी सहे वर्गमूल तुणट अड़वेन्नोल नमे वर्गमूल पास तुणेन वाणा पहे वर्गमूल अड़वेन्नोलोनी नमे वर्गमूल तुणनाम पहे वर्गमूल तुणट अड़ोत्रोन अन्तम एक वाक्य बला अरे मित्र पहे वर्गमूल मेक बल को दिखा वैडे पहे वर्गमूल दिखा वैडे मित्र बल को नमे वर्गमूल पहे वर्गमूल तुणट अलून अतरे वर्गमूल हरियट दिखाई पहे वर्गमूल अंगीवार दिखट वे उत्तर किन्नो नमे वर्गमूल हरियट तुणनीस पहे वर्गमूल तुणट अड़ेनो नमे संख्या मेन मे पहे वर्गमूल मेकटने उत्तरे मेकटने उत्तरे दिखट वेवेन्नोड़ तुणट अड़ उत्तर किन्नोड़ उत्तर अत्रोड़ो इतकोड़ मन दिखाई तुण अतर तीन मनोज संख्या मन सीरमलिया दिखाई तुण अतर तीन संख्या सीरमलिया मिन्न बोट दिखाई तुण अतर तीन संख्या मिन्न दिखाई दिखाई सम दिख दिखाई सम तुण दिखाई सम हतर दिखाई सम पहा दिखाई सम हाय संख्या उत्तरे पहे वर्गमूल मिन्न मे संख्या अरे मिन्न मेटी पुटा एंत चुट्टा प्रश्न कीवने वाला पलवे चुट्टा वर्गमूल की पलवे मेहम संख्या पलम सन्नीकने अरे पलम सन्नीकने के उत्तरे दशमस्थान इकट पलवे पहे वर्गमूल पहे वर्गमूल तम कील मिट मेट कलमें
ඔයාලා මේ ගණන් දෙකක් විතර හදනකොට හොඳටම තේරෙයි. නම් ඉවරයි මේ ගොඩේ. වැඩේ. මේක ලියාගෙන කිව්වේ. මෙන්න මේ උත්තර නමෙන් එකක් තමයි එන්න ඕන. අහි වර්ගමූලයට. ඔය ඊට පස්සේ තමයි ඊළඟට යුට් එක වලය ගෙදරට අපි සැටල් කරනවා. ඒක ලස්සන පිට කවර් එකේ ඒ යුට් එක තියෙන්නේ. ආ එතකොට මේ මුගල් ගෙවලා ඉවර කරන්න ඉක්මනට මේ නැත්තම් යුට් එක ප්‍රමාද වුණොත් ක්ලාස් එකට එකකින් සම්බන්ධණයකින් වැඩක් නැහැ යුට් එක නැතුව ඒකයි. ඊට කොහොමද ළමයි වෙබ්සයිට් එක හරහා තමයි ක්ලාස් එක ඉස්සරහට කරන්නේ. इतो लिंक नहींपल प्रमाद अटसी හරි ළමයි මේ බලන්න කෝඩේ බලන්න ඔන්න මම කිව්වනේ ළමයි දැන් හොඳට බලන්න ඉන්නකෝ හතරේ වර්ගමූලයේ ළමයි දෙක නම් පහේ වර්ගමූලයේ ඊට වඩා වැඩි වෙන්න ඕන ඒ වගේ නවයේ වර්ගමූලයේ 3 නිසා පහේ වර්ගමූලයේ 3ට අඩු වෙන්නත් ඕන ඒක නිසා තමයි දෙකට වැඩි වෙන්න ඕන 3ට අඩු වෙන්න ඕන නිසා 2යි 3යි 4 අගයන් තමයි එන්න ඕන මේ තින් මෙන්න මේ අගයන් 9න් එකක් තමයි එන්න ඕන හරි දැන් ළමයි මේවයින් අපි හරි උත්තරේ තෝරන්නේ මෙහෙමයි මේ බලන්න අර කලින් කරාම ගැර 9 එක්කෝනේ අර 2යි 5යි කියලා චුටයින් අර ඉස්සෙල්ලම 9 එක්කෝ ළමයි මේ පහේ වර්ගමූලයේ 2යි 5යි කියලා එතකොට මම බැලුවනේ ළමයි වැඩි කළා 2.5 2.5න් වැඩි කළා අහයිනවද කියලා බැලුවනේ ආවෙ නෑනේ දැන් කලින් ළමයෙක්ව 2.5 කියලා මම හරිද කියලා චෙක් කරේ 2.5 2.5න් වැඩි කළා බැලුවා අහයිනවද කියලා ආවෙ නෑනේ එහෙනම් බලමු ළමයි මට හිතෙනවා නිකන් 2.1 වෙන්නේ නැති කියලා බලමු 2.1 වුණොත් මේ පහේ වර්ගමූලයේ 2.1ද කියලා පොඩ්ඩක් බලමු. ඒ 2.1ද කියලා බලන්නේ ළමයි මෙහෙමයි. අචුතයි. මෙන්න මේ ටික මේ බලන්න. මේ උත්තර තියෙනවා ළමයි 9ක්. උත්තර තියෙනවා මෙහෙම 9ක්. අපි දැන් මේ උත්තර 9න් හරියකනේ අපි තෝරගන්න ඕන. මේ උත්තර 9න් ළමයි හරියට තෝරගන්න ඕන. එහෙම තෝරගනින්දි ළමයි මේ. මෙහෙම මේ බලන්න. දැන් මේක හරිනම් ළමයි 2.1 2.1කින් වැඩි කරාම 5යි නවනම් මේක තමයි උත්තරේ. ඊට පස්සේ 2.2 2.2කින් වැඩි කරාම උත්තරේ 5ව නම් මේක තමයි උත්තරේ. 2.3 2.3කින් වැඩි කරාම එතකොට 5යි නවනම් උත්තරේ මේක. හරි. ඒනයිද එහෙම 9ම වැඩි කර කර බලන්න ඕනනේ. අපෝ එහෙම ඕනේ නැහැ. ඒක ළමයි මේ 9ම වැඩි කර කර බලන්න හිටියොත් විභාගයකට ගණන් දුන්නොත් විභාගය වෙනකන් ඒක කරන්න වෙයි. එහෙම ඕනේ නැහැ ළමයි. මේ වයින් සැලකිය යුතු උත්තර මේ බලන්න. ඔයාලා මේකෙන් නිකන් අනුමාන කරන්න මොන වගේ උත්තරයක් දෙන්න ඕන කියලා. ඒක හිතන්නේ මෙහෙම ළමයි මේ බලන්න. මේ උත්තර 9න් ආසන්නව හිතමු මොන වගේ උත්තරයක් එනවද කියලා. මේ 5 කියන එක ළමයි 4ට කිට්ටු වෙන්නේ උඩ. 4යි 5යි එක ළඟනේ තියෙන්නේ. 4යි 5යි එක ළඟ 9කට නම් දුරයි. 5ෙන් ඉඳලා 9ට ගණන් කරොත් ගොඩක් සංඛ්‍යා තියෙනවනේ. නමුත් මේ 7 මේ 5 කියන එක ළමයි 4ට තමයි කිට්ටු. 9ට දුරයි. පැහැදිලිද?
මේ පහ කියන එක හතරට කිට්ටු නිසා තමයි මෙන්න මේ හරි උත්තරයක් තමයි එන්න ඕන පහ කියන එක හතරට ළඟයිනේ ගොඩක්ම හතර ගාවටම තියෙන පහනේ එහෙනම් මේ හතර පැත්තට කිට්ටු නිසා පහ මේ පහේ වර්ගමූලයට මෙන්න මේ මුල හරි උත්තරයක් තමයි එන්න ඕන මට නිකන් හිතෙම මෙන්න මේක වෙන්නේ නැtei කියලා හිතෙනවා මට හිතුණා නිකන් ඒක වෙන්නේ නැtei කියලා මම නිකන් අනුමාන කළා හිතුවා ඊට පස්සේ දැන් මට හරිද කියලා චෙක් කරගන්න ඕනනේ චෙක් කරගන්න ළමයි 2 2 2 2 2කින් වැඩි කළ බලනවා මෙන්න මේ පහක් ඉනවද කියලා චුට්ට වැඩි කළ බලමු 2 2 2 වැඩි කළ බලමු 2 2කින් මේ දෙකෙන් උඩ පෙළිය වැඩි කරන්න දෙවරක් දෙක 4යි එතකොට මේ දෙවරක් දෙකත් 4යි සයි මේ දෙකෙන් වැඩි කරන්න දෙවරක් දෙක වැඩි කිරීම ගන්න ඕනේ ආයි දෙවරක් දෙක 4යි ඊට පස්සේ මේ පෙළිය දෙක එකතු කරන මේ 4යි මෙතන 4යි 4යි 8යි මෙතන 4යි කිට්ටියුඩ වස්සේ නම් මෙන්න 4.84යි 2.2 2.2කින් වැඩි කරලා බැලුවොත් පහක් කෙනවද කියලා පහක් ආවේ නැහැ මෙන්න පහට අඩු ගානක් ආවේ 2.2 2.2කින් වැඩි කරාම පහට අඩු ගානක් ආවේ එතකොට ඔයාලට හිතෙනවද ළමයි මේ බලන්න 2.2 2.2කින් වැඩි කරාම පහට අඩු ගානක් තාවනේ 4 ගානක් නේ ආවේ. එහෙනම් ඔයාලට වැඩි කළ තේරුමක් නැහැ නේද ළමයි 2.1 2.1කින්. 2.2 2.2කින් වැඩි කළාම ආවේ පහට අඩු ගානක් නම් 2.1 2.1කින් වැඩි කළාම ඒක අනිවාර්යෙන්ම පහට අඩු වෙන්න ඕනනේ. එහෙනම් මේක ළමයි කෙලින්ම ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. ඒකෙන් කීයටවත් පහ එන්නේ නැහැ. මේ පොඩි තර්කයක් දෙන්න මේ 2.2 2.2කින් වැඩි කරාම එන උත්තරේ පහට අඩු වෙනවානේ. එහෙනම් මේක මේකෙන් වැඩි කරාම එන උත්තරේ කොහොමත් පහට අඩු වෙන්නේ නැහැ. හරි. දැන් තාම පහ ආවේ නැහැ. එහෙනම් මේක නෙමෙයි උත්තරේ. එහෙනම් දැන් මට හිතෙනවා මේක වෙන්නේ නැtei කියලා. මට හිතෙනවා 2.3 වෙන්නේ නැtei කියලා. හරි. එතකොට පහේ වර්ගමූලයේ ළමයි 2.3 නම් මන්ද 2.3 2.3කින් වැඩි කරලා බලනවා එතකොට 5 එන්න ඕන බලමු වැඩි කරලා 2.3 වැඩි කරලා බලමු 2.3 5 ආවොත් හරි බලමු 3 3 9යි එතකොට 3 2 6යි දැන් දෙකෙන් වැඩි කරමුද පිළිය 2 3 6යි ऐसे देवर आप देख कर हाथर आए है कुछ करूं मैं तेरा नाम है आए मैं तेरा हाया है डोले हैं इनके कब कितनी मैं तेरा हाथर आए इतनी का है पाए अन्न मार बड़े पहाड़े ये पहाड़ वैडी पहाड़ इधर से मैं देखा है नाम है पहाड़ वैडी लगा පහට වැඩි හරියට පහ ආවේ නැහැ මේ බලන්න පොඩ්ඩක් ඔයාලට දැන් හිතනවත් දන්නේ නැහැ මේක මේ 2.3 2.3කින් වැඩි කරාම පහට වැඩිනේ එහෙලදී ළමයි හිතන්න දෙයක් නැහැ මේක මේකින් වැඩි කරාම පහට වැඩි නම් 2.4 ඊට ලොකු සංඛ්‍යාවක් මේ 2.24 2.4කින් වැඩි කරොත් මීටත් වැඩි වෙනවා පහට වඩා තව වැඩි වෙනවා ඒක තේරෙනවා කාටද මේ බලන්න 2.3 2.3කින් වැඩි කරාම මෙන්න පහට වැඩි ගන්නත් ආවේ එනදි 2.4 වැඩි කරොත් 2.4 ඒක කොහොමත් පහට වැඩි මෙන්න මේක සේරම ළමයි මේවා වැඩි කළා වැඩක් නැහැ නේ මේ සේරම ළමයි පහට වැඩි වෙනවමයි ඇයි 2.3 2.4කින් වැඩි කරාම පහට වැඩි වෙලානේ එහෙනම් මේව වැඩි කරන එකේ සේරම නැහැ ළමයි ඔලොන වැඩි කළා බලන්න 2.4 2.4කින් වැඩි කරොත් අනිවාර්යෙන් පහට වැඩි වෙන්න ඕන. හරි. චුට්ටයි. දැන් මෙන්න බලන්න.
දැන් මේව වෙන්න බැරි විදිහට මේක කපලා දැම්මා. දැන් මේ ටික කීයටවත් වෙන්න බැරි විදිහට ඒ ටිකත් කපලා දැම්මා. එහෙලෙදි ළමයි මේ උත්තර දෙකෙන් තත් තමයි හරියන්නේ. ඒකෙත් ළමයි හරියටම පහ වෙන්නේ නැහැ. හරි. දෙක ඇසම දෙක දෙක ඇසම දෙකෙන් වැඩි කරාම පහ ආවේ නැහැනේ. දෙක ඇසම තුන දෙක ඇසම තුනෙන් වැඩි කරාම ඒත් පහ ආවේ නැහැනේ. නමුත් මේ උත්තර දැන් කොහොමවත් වැරදි කියලා අපි දන්නවා. එහෙනම් මේ වෙලාවට කරන්න ළමයි දැන් මේ උත්තර වලින් කොහොමවත් කවදාවත් ළමයි පහ එන්නේ නැහැ. ඊටවත් එහෙම එන්නේ නැහැ ළමයි මේවයි. පහට ආසන්න උත්තරයක් තමයි එන්නේ. දැන් ඔයාලා ඊට පස්සේ හිතන්න මේ දෙකෙන් පහට කිට්ටු මොකද්ද කියලා. 5.29ද 4.84ද කිට්ටු කියලා හිතන්න ඕන. පහට කිට්ටු මොකද්ද කියලා බලන්න ඕන. හරි. එතකොට ළමයි මේ බලන්න. දැන් පහට කිට්ටු මොකද්ද කියලා හිතන්න ඕන. දැන් මෙතන පහට වඩා ළමයි 10.29ක් වැඩි. අපි හිතමු 29ක් කියලා. ඔන්න පහට වඩා 29කින් වැඩි. 10.29ක් අපිට හිතන්න 29ක් වැඩි. පහට වඩා 29ක් වැඩි. මෙතන පහට වඩා අඩුයි ළමයි. 0.16යි. මේක උනම් 500 කියලා හිතන්නකො. මේක 484යි. ඒකට 500 වෙන්න ළමයි 484 ඉඳලා 500 වෙන්න 16ක් මැදිනේ. ඔය මෙන්න ඔයාලා මේක නැත්තම් චිත්තමතක කලින් ගන්න එතකොට හරි. චිත්තමතක කරන්න. මේක හිතන 529යි. ඔන්න මේක 529යි. චිත්තමතක කළ පොඩකට හිතන්න 529යි 484යි. චිත්තමතක කළ ඉතුවත් 529යි ළමයි 500ට වඩා 29ක් වැඩි. මේක 484 නම් 500 වඩා 16 අඩු. දශම නැතුව හිතන්න එතකොට හරි මේ. දශම නැතුව හිතුවොත් 529යි නේ. ඒ කියන්නේ 500 වඩා 29ක් වැඩි. මේක දශම නැතුව හිතුවොත් 500 වඩා 16 නේ අඩු. 16ක් අඩු එක හොඳයි නේද ළමයි 29ක් වැඩි එකට වඩා. 29ක් වැඩි කියන්නේ ළමයි ගොඩක් වැඩි නේ. එනම් 16ක් අඩු එක ඊට වඩා හොඳයි. පොඩ්ඩක් ඒ අඩු. එහෙනම් මෙන්න මේක තමයි ළමයි පහට කිට්ටු වෙන්නේ. මේ උත්තර වලින් පහට කිට්ටු මුත්තරේ ඉන්නේ මෙන්න මේකෙන් 2.2 2.2 කින් වැඩි කරාම. එහෙනම් ළමයි මේ උත්තර වලින් හරි මුත්තරේ මේකත් නෙවෙයි. මෙන්න මේක තමයි උත්තරේ. එම නිසා පහේ වර්ගමූලය මෙන්න මෙහෙම ළමයි මේ රැලි දෙකක් තමයි. හරි. සමානයි කියලා දාන්න එපා. අය වර්ගමූලය ළමයි උත්තරේ මෙන්න මෙනෝ 2.2යි. මොන පහේ වර්ගමූලය ආවමයි 2.2. හරි. ඒක සමානයි කියලා නොදා ළමයි මේ දාන්නේ ආසන්න වශයෙන් සමානයි කියලා. මේක අපුණෙන් කියන්නේ මේ රැලි දෙකක් මේ නැන්දේ. ඒකෙන් කියන්නේ ළමයි ආසන්න වශයෙන් සමානයි. ඉගෙන හරියටම උත්තරය ආවේ නැහනේ. දැන් මෙතන හරියටම අපිට පහ ආවේ නැහනේ. ආසන්න උත්තරේ තමයි අපි ගත්තේ. පහට ආසන්න උත්තරේ. එහෙනම් මේ ළමයි පහේ වර්ගමූලයේ ආසන්න වශයෙන් 2.2යි. මෙන්න උත්තරේ. ඒක ලියාගන්න ළමයි. අර තව ගන්න 2 3ක් කරනකොට හොඳටම තේරෙයි. වඩ හිත ක්ලාස් එකක් තියෙනවනේ ළමයි. වෙන ක්ලාස් එකක් තියෙනවා දුන්න එකක් තියෙනකොට මේක හරියයි. Thank you.
හරි ඊට පස්සේ තමයි අපිට දෙවෙනි ගාන පොඩක් බලන්න දෙවෙනි ගාන ළමයි 20 වර්ගමූලය ඒක කියලා දෙන්න බෝඩේ බලන්න इससे लगाने तेरे में नेता मेकिंग वाला करने हैं। बने। देवी ने कोड़े से आंदोलन में इससे वार्ड में मुंगे। अरे। इससे ले आने देंगे आडू पैतरे आने। आडू पैतरे विशेष आडू पैतरे आना बोला लगाई दास से वार्ड में मुंगे दान। විස්සෙන් අඩු පැත්ත බලමු 16 වර්ගමූලයේ දන්නව 4යි 16 වර්ගමූලයේ ළමයි අපි දන්නව 4යි හරි දැන් මේ 20 වර්ගමූලයේදී වර්ග හදන්නේ අඩු පැත්තට ගිහින් බලුවොත් 16 වර්ගමූලයේ ළමයි 4යි ඉතින් වැඩි පැත්තට යනකොට වර්ගමූලයේ දන්නව ළමයි 25යි මේ 20ෙන් වැඩි පැත්තේ දන්නේ 25 වර්ගමූලයේ විසිපහේ වර්ගමූලය ළමයි 5යි. හරිනේ අඩු පැත්ත වැඩි පැත්ත හොයාගන්න පුළුවන් නේ කාටද? 20ර අඩු පැත්ත බැලුවොත් 16 වර්ගමූලය ගන්න. 16 තමයි ගන්න. 16 වර්ගමූලය 4යි. වැඩි පැත්ත චෙක් කරන් යනකොට ළමයි 25ේ වර්ගමූලය ගන්න 5යි. හරි. එතකොට වල් දැන් මෙහෙම හිතන්න. 16 වර්ගමූලය ළමයි හරියටම 4යි නේ 16 වර්ගමූලය 4 නම් 20 වර්ගමූලය 4ට වැඩි වෙන්න ඕන නේ මොකද 20 වර්ගමූලය 4ට වැඩි වෙන්න ඕන දැන් මෙතන හිතන්න 25 වර්ගමූලය ළමයි හරියට 5 නිසා 25 වර්ගමූලය 5 නිසා 20 වර්ගමූලය 5ට අඩු වෙන්න ඕන 20 පොඩි නේ 25ට වඩා 25 වර්ගමූලය 5යි තර 20 කුඩා නිසා ඊට වඩා 20 වර්ගමූලයේ 5ට අඩු වෙන්න ඕන. එම වාක්‍ය දෙකක් කියවනේ 20 වර්ගමූලය ගැන. මෙතන බලලකෝ 4ට වැඩි වෙන්න ඕන. ඉතින් මෙතනින් කිව්ව 5ට අඩු වෙන්න ඕන. එහෙනම් ඉතින් ළමයි 20 වර්ගමූලය 4යි 5යි අතර ගානක් එන්න ඕනනේ. 20 වර්ගමූලයේ එන්න ඕන ළමයි 4යි 5යි අතර ගානක් එන්න ඕන. ඒ කියන්නේ මෙන්න මේ වෙන්න ඕන. විස්ස වර්ගමූලයට ඉන්න ඕන මෙන්න මේවා 4.1 හරි 4.2 හරි 4.3 හරි 4.4 හරි 4.5 හරි 4.6 හරි 4.7 හරි 4.8 හරි 4.9 හරි මෙන්න මේ නමෙන් ගත්ත තමයි එන්න ඕන හරි ඉතින් මේ උත්තර නමෙන් ගත්ත තමයි එන්න ඕන දැන් ඒක පැහැදිලිද හරි ඊට පස්සේ ඉතින් ළමයි මේ නමෙම වැඩි කර කර බලන්න ඕනේ අපි නිකමට අනුමාන කරමු ළමයි මේ නම එක ආසන්නව හිතමු පොඩ්ඩක් 20 තියෙන ළමයි මේ 16 25 16ට කිට්ටුත් නැහැ විස්සයි දාසයි කියන්නේ හතරක වෙනසක් තියෙනෝනේ. විස්සයි 25යි අතර තියෙන පහක වෙනසක්. එතකොට නිකන් මේක ළමයි මැද වගේම තියෙන්නේ. මේ 16ටවත් 25ටවත් කිට්ටු නැහැ ඉතින් මැද වගේ තමයි තියෙන්නේ මේ 20. 16 25 මැද හරිය වගේ 20 තියෙන්නේ. එහෙනම් මැද වගේ තියෙන ළමයි හරියන්න ඕනේ මේ උත්තර නමේ. මෙන්න මේ මැද හරිය වගේ උත්තර. මේ හරිය වගේ උත්තර තමයි හරියන්න ඕන. 20 වාර 20 මැද තියෙන සමේ දෙක මේ 16 25 මැද හරියනේ 20 තියෙන්නේ. එහෙනම් මේ උත්තර 9 ළමයි මේ මැද හරිය උත්තරයක් වගේ තමයි හරියන්නේ. මට හිතුණා ළමයි 4.5 හරි වගේ කියලා.
ඔන්න 45 හරි වගේ එකක්. දැන් හරියටම හරිද කියලා බලන්න වැඩි කරන්න. 45 නම් 45 වැඩි කරලා බලමු පුඩ්ඩක්. 45 වැඩි කරලා බලනවා ළමයි 45. බලමු. පස්වර 5 25යි. පස්වර 5 25යි 25න් 5. දෙකක් ඉදරේ. එතකොට පස්වරක් 4 පස්වරක් 4 20යි. 20 අර ඉතිරි දෙකයි 22යි. දැන් මේ 4ෙන් වැඩි කරමු උඩ පෙන්නන. 4 වලක් 5 20යි. 20ෙන් බිඳුව. එතකොට 4ක් 4 16යි. 16 ඉතිරි දෙකයි 18යි. 5යි. මෙතන එකතු කරන්න 5යි මෙතන 2යි. මෙතන 8යි 2යි 10ෙන් බිඳුව. එකක් ඉතිරි. මෙතන 1යි ඉතුරු දෙකත් එක 2යි. මෙන්න ආව ළමයි 20.2යි 5යි. 20ට පොඩ්ඩ 20ානේ හරියට 20ානේ හැරි ළමයි. 4.5 4.5 වැඩි කරාම 20ට වැඩි අගයක් ආවෙනේ. 20.2යි 5යි 20ට වැඩි. ඉතින් 4.5 4.5 වැඩි කරාම 20ට වැඩි නම් මේ සේරම ළමයි ඕනනම් වැඩි කර කර බලන්න. මේ සේරගෙන් එන උත්තර 20ට වැඩි වෙනවා. ඒක තේරෙන ඕනේ. 4.5 4.5 වැඩි කරාම 20ට වැඩි අගයක් ආවනි. එනිදි ළමයි 4.6 4.5 වැඩි කරොත් තවත් වැඩි වෙනවා උත්තර බලන්න. එහෙනම් මේව වැඩි කර කර ඉන්න එපා. හරි ඊට පස්සේ පොඩ්ඩක් බලමු. දැන් මේ පැත්ත අපිට ප්‍රතික්ෂේප කරන්න විදියක් නැහැ නේ. ඔන්න මේ ටික තමයි ප්‍රතික්ෂේප කරා. දැන් පොඩ්ඩක් බලමු මේක චෙක් කරලා 4.4 ක් නිකන් හරි වගේ. 4.4 ක් ටිකක් හරි වගේ බලමු වැඩි කරලා. 4.4 වැඩි කරනවා. 4.4 अनिवार्य मेन मे तुण अनिवार्य विस्तार එනම් මේ ටිකක් ප්‍රතික්ෂේප කරමු. මේවා මේව විස්තර අඩු වෙන්නම ඕන. තේරෙනවනේ. 4.4 4.4 න් වැඩි කරාම මේ ආවේ 19යි ගන්න. විස්තර අඩු ගන්න. එහෙනම් මේව වැඩි කර තේරෙන්නේ නැහැ තේරුම් ගන්න. මේවයින් අනිවාර්යෙන් එන්නේ ඊටත් වඩා විස්තර ඊටත් වඩා අඩු වෙනවා. විස්තර ඊටත් වඩා අඩු වෙනවා තමයි මෙතනින් එන්නේ. හරි. ඔන්න මේ ටික ප්‍රතික්ෂේප කරා. එතකොට මේ ටික ප්‍රතික්ෂේප කරා. දැන් මෙන්න මේ උත්තර දෙකෙන් ළමයි 20ට ළඟම උත්තරේ බලන්න. 20 විතරම 2000යි කියලා. 20 හිතන්න ළමයි එකමඩ 2000යි කියලා. 2000යි කියලා හිතලා මේව තිතමතක කරලා හිතන්න. එතකොට මෙතන 2025යි. හිත මේකුත් 2025යි. මේක 2000යි කියලා හිතන්න මේක 2025යි කියලා හිතන්න. එතකොට 2025 නම් 2000ට වඩා 25ක් වැඩි. ඔන්න මෙතන 25කින් වැඩි. දැන් මෙතෙන් හිතන්න මේක 2000යි. මේක 1936යි. 1936 කියන්නේ 2000 වෙන්න තව අඩුයි 64ක්. 2000 වෙන්න 64ක් අඩුයි. මේක මෙතන 2000 වෙන්න 25කින් වැඩි 2000ට වඩා. මෙතන 2000ට වඩා 25ක් වැඩි. මෙතන 2000ට වඩා 64ක් අඩුයි. එතකොට ළමයි 64ක් අඩු එක ළමයි හරියන්නේ නැහැ නේ. 25ක් වැඩි වෙනවා කියන පොඩි වෙනසක් නේ එතකොට. එහෙනම් මෙන්න මෙතන තමයි පොඩි වෙනසක් තියෙන්නේ. 25යි වැඩි. 0.25යි වැඩි. එහෙනම් මෙන්න ළමයි උත්තරේ 45 තමයි උත්තරේ. හරි. එම නිසා 20 වර්ගමූලය ආසන්න වශයෙන් සමානයි. මෙන්න මේකට 4.5යි.
අන්න විස්සේ වර්ගමූලය ළමයි ආසන්න වශයෙන් සමානයි 4.5ට හරි ඉතින් ඒක ලියා ගන්න ළමයි හෙටක් තියෙන ළමයි මේ වගේ ගණන් දෙකක් තියෙනවා. ඒවා හදනකොට ඒ දෙකත් හදනකොට තේරෙයි. ඊට සේට වර්ගමූලය හොයන ළමයි තව වෙන ක්‍රමයකට කියලා දෙනවා. මේක වීඩියෝ එක ළමයි උදේට දානවා මේ. ඔයාලා පොඩක් නොතේරු ළමයි ඉන්නවනම් උදේ වීඩියෝ එක බලලා උදේ දාන වීඩියෝ එක බලලා හවස ක්ලාස් එකට හෙට සම්බන්ධ වෙන්න. මම මේ ටික ලියාගෙන කවුරු नवत क्लास तीन लाइन हेट सवस हाइट अरे मेडिकल यागरिया गुड नाइट। අලියාගෙන යන්න ඔක්කොම ආයෙ නම් කට් කරනවා ඩෙලිවරි නේ